Ya no en Rabbit. ¿Va, no? ¿Cuánto chupé? ¿Cuánto chupé en el turno? ¿Aquel la de la vela? ¿Cuánto chupé? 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 ¿Cuánto අයිබෝවන් අපි මඩුපල්ලි යනවා. දැන් ඉන්නේ අපි කලාවේ පල්ලියේ. කලාවේ පල්ලි කිව්වම මඩුපල්ලි යන කට්ටිය ගොඩක් ගන්නවා. ඉතින් ගොඩක් නිෂ්කලංක තැනක්. මල්වතෝ තාසන් අනේ කලාවේ තාසන් නේද කලාවේ පල්ලි පිටලද කලාවේ හැපත් මේ හැරෙට වැහැලා මොනරු සද්ද හරි ලස්සන පලාසක තමයි සෑට් එක තමයි මේ කලාවේ පල්ලි පිටලා තියෙන්නේ අපි යන්නේ අතුරට මම ගොඩක් ආස පල්ලිත් කලාවේ පල්ලි අපි සමුන්නේ මඩු පල්ලි දෙයට කන්න කරන්නේ නැහැ මේක නිකන් නිශ්ශබ්දය ඉතින් අපි කලාවේ පල්ලියට ගිහලා වරසන් කිව්වා. අපි දැන් යනවා ආයෙත් මඩු පල්ලිය බලා. කොරමේ මේ ගහල ලස්සන මේක. මේ දෙක යනකොට පොඩ බලන්න දෝනිකි. අටුද? නෑ මේ. අන්න අපිට හම්බුණා කුරක්කන් කැඳ දන්සල. ඔතන එන්න. ආමේගේ අයියලා දෙන්නේ. ආමේගෙන් දෙන්න. මේ අහමේ අයියලා දෙන්නේ තන්තිරි මලේ හරිද අම්මු මඩුපල් යන ගමන් ඉත රොටි දෙනවා ගන්න කන් රොටි දෙනවා කුටක්කම් කැදෙනවා රොටි රොටි ලුණු මිරිස් අම්මම රොටි ලුණු මිරිස් සුපිරි රොටි ලුණු මිරිස් රොටි ලුණු මිරිස් එක්ක කුරක් කංකන අම්මා රොටි යුනිවර්ස් එක ඔල ආමිගේ නයි ආමිගේ අයලා දෙන්නේ ඔය අරකින් ගන්න දෙකම ගත්තා මේ එක එකකට දාගන්න රොටි දෙකම ආරංගීද ආනවල දෙන්න පරමයි කුරක්කයි කර්මය මසාල වගේ ඉන්දියාවක මසාල ශායි වගේ ரை கொடுதுன்னு சீக்கிரமா போய் நீங்க கொண்டாங்களா
கண்ண புடுவா சொதுரு ඔක්කො මඩු පල්ලි යනසන ගොඩක් ඉන්න මඩු පල්ලි පෙතරන්සන ගොඩක් නවත යන ගැනලුන්න බොන්නා කිය ඔන්න තව එකක් ගොඩගමන් ඉන්න දෙවෙනි එක තන හමුදා මේ 213 පාපල බලසේනා බලසේනා මේ මම දැන් තන්තිරි මලේ සුදුලුණු දාලා දෙන්න මම රහයි සුදුලුණු ගැලිය අපේන යා රත්න තෝරේ ගත්තේ එන්නේ ආවම බඩුදින මඩු පල්ලි යන කට්ටිය මෙතන අතෝද ගන්නකොම වතුරක් තියලා තියන්නේ නැහැ. ආ පොල් කට්ට මොදලේ වතුර බිව්වයි. ඕක මොදල වතුර බොන්න පුළුවන්. මේකද? අකින් මෙහෙම තද කරලා බලන්න. තව වෙලාවක්. ආයෙත් ඒක හොරන. ගන්න අපරම ඒවට අම්ම මඩු මේ ඉර හදන පිටිපස්ස ඉර අම්මලා වැඩිලා ඉන්නවා ආ මෙයලා දෙනවා නේද අපි යන් ආයෙත් මඩු පල්ලි පැත්තට දැන් බස් එන එක දිගට මෙදි මේ අයියලායි ටෑන්ට් එක බබල් බලසෙන් ටෑන්ට් ටෑන්ට් වෙයි අයිය කියන්න මේ බබල් බලසෙනවනේ ඔව් කොහෙද අපි ඉන්නේ අපි 10000ක් පාව කරගෙන යන මේ ගච්චේ ගුරේ ඔයගොල්ලෝ රෝල් එකේ එකම දින දෙන්නේ මේ ටෑන්ට් එකෙන් දෙන්නේ ඔව් මේ වැඩ අමොහොත් ඉලන් හරි තන්ත්‍රි මලේ මේ එලගේ රෙජිමෙන්ට් එකෙන් දෙන්නේ අපි යන් එනම් මඩුපල්ලි පැත්තට ආයි දැන් යන මඩුපල්ලි පැත්තට යන ඔක්කොම බස්සේ ආවි වාහන දෙක යනවා තරම් ඔන්න අපි මඩුපල්ලියට ආවා නැතනම් නැත කියාද දේවා ආ ලස්සන මඩුපල්ලි දේව වචනය මෙසේය මඩුපල්ලි ඉස්සරහයි ඒ මඩුපල්ලි ගා වැස්ස මෙතන අර මංගල්ලට ලෑලි දාලා තින්නේ ටී චැනල් එකේ මේ වීඩියෝ කරා ගහට කට්ටිය පල්ලි ඉස්සරහා ඉන්නේ දෙමීගෙන මේක ඇතුළේ බහින් වැස්ස නද තුමේ නවටි බහින් අන්න ටිකක් තේමෙන ආඩි මෙතන පොඩ්ඩක් බේරලා ඉන්න පුළුවන්
ගහයට වැස්සර අපි නවතින්න අපි යන නාලි මඩු පල්ලියල නෑව ඉපති අපි කමක් නෑ අපේ පල්ලි නඩුහල්ල මඩු පල්ලිය අලුත් සෝරූපයක තන ලස්සන බන ඔන්න අපි යනවා මඩු පල්ලිය මොකද අපි තලෙල පල්ලිට එන්නේ පොඩි වැස්සක් ගියා ඒක ලොකු ප්‍රශ්නයක් නේද ආශිර්වාදයක් කියලා ඉතින් අපි යනවා තලෙල පල්ලිට ඉතින් අවුරුද්ද පාසෙ ඉන්න ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන අපිටත් කොළ හැමෝටම කවදත් ඇවිල්ලා නැති කෙනෙක් නැින්න මඩු පල්ලියට මන්නාරම් පාරේ මුළු ලංකාවම ප්‍රසිද්ධ තැන මඩු මැණිගේ ආශිර්වාදය තියෙන ඔන්න අපිට හම්බුණා ආයි අංසල හයි බෙලිම ආ කොත්තම හොරියල ගන්න කොහෙද ගත්තා අපි මාරේ මේ යුදහමුදා ආමි කෙනෙක් අපිට තන්ත්‍රි මලේ ගාවට සම්බර ගියායි බලමු මොනා කින්නේ අපිට තන්ත්‍රි මලේ තම්බුණා එද්දි ඔව් අතනේ ඔව් ඇයිල කොත්තම දැන්ද පටන් ගත්තේ අපි යද්දි මම දෙක හදලා දෙන්න ඔව් අපි මුලින් මේ ආරම්භ කරේ සොයලා මොකද්ද සෙකන්ඩ් මෙකනයිසින් ආ මෙකනයිස් අතන මොකද්ද පාබල එහා පැත්තකද අපේ ටේන් ස්කූල් එකේ මම එතන එතන එද්දි මේ උදේ රොටි ලුණු මිරිස් දුන්නා තන්තිරි මලේනේ මෙතන හරේනේ තන්තිරි ඔව් ඉන්න බෙන්න ඔව් යනවා ඒ අල්ලන්න ඕනේ ඒ තමයි කොත්ත මල්ලි දෙන්න මේ ඇවිලා ඔව් නේ අර මඩුපල්ලි වැත්ත වැස්සා කෙලිම කැම්ප කැම්ප අපි ඉල්ලන එන්න අපි නේන අපි ගියාද නම දින දුර හැර කොපදින මදින අපි දවල්ට ගන්නවා මෙතන තමයි වගා කරලා තියෙන්නේ වගාව ගැනද මේ අලුත් විදිහ මේ විදිහට අලුත් විදිහ හිටවන කොමඩු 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 කො ආ රටක දිහෙන් මෙන් පැල තියෙන බටු මිරිස් මරු පැත්තෙන් තන්තිර මලේ වලට ගන්නවා පිටල කොබුඩු වගාව මෙතන මෙතන පැලක් නම් පැල උඩින් නම් ගන්නත් කමු පැල උඩින් මේ මේ උඩින් නම් කෑවේ මේ උඩින් නම් කවු වරු බල බලගෙන බල බල ආ පැටව දාලින් ඒක ආ බයින් බලන්න ඒ පරිමන් නගිරේ ගිහින්.
අද බහින්න වනේ කි. නගින්න නැහැ. එන්නේද? එන්න සොයි. බය බයයි. බයින්න දැන මහලු ගසන්නේ. සරපද ගාලා නගින්න. සරපද ගාලා යන්න. අප දැන් බහින්න මං. දැමි මේ අපි කන්නේ නෙළුම් කොලේ බත් කැලේ ඉඳ නෙළුම් කොලේ බත් කැලේ ඉඳ මේ කන්නේ පස්සේ ඌරු මාසුයි රතු වල පරිප්පු මේ අඟුරු කොරනේ අඟුරු කොලයි බැව මාළු අම්බුටු නිවැනේ නිදහස් තැන කාලමේම නිදාගෙන ඉන්න පුළම් බුටු අඩු යන වෙලා යන්නේ පිනි හිරු සඳ හොටල් එකේ මේ තන්තිරි මඩ යවු මඩ බලි හැද හිරු සඳ හොටල් තන්තිරි මඩ මලින් කඩු කියන බේරනහන් වෙල්මාල් වහිනේ ද වීඩියෝ කරන්නේ මේ වතට කීන පහයි වැඩක් නැති සුවිදා ඔය කවුද මේ මම යන්නේ කවුද ඉන්නේ කවුද වලහාද මම ඊම කවුද වැඩි වැඩිද ඔන්න හරි මීට වහින වෙන්නේ ධෝනි කියන අක්කරයක් ගන්නු මේ පැත්තේ මරු පැත්තලු අමාරු වනේ බේරන්නේ බහ ගන්න බෑ උදල ගල පණ්ඩිත පුස්තප් කනක අන්න මඩුපල්ලි ඉල්ලද්දි මඩුපල්ලි යද්දි හම්බෙන තන්තිරි මල්ලේදි මෙන්න මේ තැන හම්බෙනවා මෙතන ඉතින් කාල බලන්න මම මේ දෙවෙනි අවුරුද්ද මෙතන ඉන්න කෑම හොඳයි කියන්නේ වෙල් මාළු නෙළුම් කොලේ බත් ඔල දැක්ක දැන් හරහා මඩුපල්ලි යද්දි මේ මල්ලතෝයි පාස් වෙද්දිම මේ පැත්තට යද්දි හම්බෙන්නේ මේ මඩුපල්ලි පැත්තට තන්ති පණේ පා මේ නෑන් ළඟන වතන කොහෙද ගියේ ඔළු තී බොමු වෙලිමල් රණවර ඉරමු ඔන්න අපිට අයිස්ක්‍රීම් දන්සලක් හම්බුණා මේ මඩුපල්ලි කිලෙද්දි ඊයන් අයිස්ක්‍රීම් එකක් ගන්න යම්බා නයිස්
අරකද බස් එක නවත්තේ ප්‍රොමෝට් කරනවා නෑ යනවා නේ යයි අදින ප්‍රොමෝට් කරනවා වගේ ඉතින් තාතා ෆිනන්ස් ක්‍රෑන් ඔය ගිලන්නේ නා ගිලන්නේ නා නෑ නෑ I think. Aviana. Good. What?